වර්නිස් කිචන් YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ පැණි ආප්ප හදන විදිහ. ඉතින් මේක පැණි ආප්ප රෙසිපියක් වුණාට මේ ආප් එක හදාගන්න ආප්ප තාච්චියක් ඕන වෙන්නේ නැහැ. ඒක තමයි ඔයගොල්ලන්ට තියෙන ලොකුම පහසුව. ඒ වගේම තමයි අපිට මේ ආප් එක හිතුණු ගමන් හදාගෙන කන්න පුළුවන් ගොඩක් අඩු කාලයකින්. ඒ වගේම තමයි මේක හරිම රසවත්. ඒ නිසා බලමු මේ පහසු රසවත් පැණි ආප් එක කොහොමද අපි හදන්නේ කියලා. පැණි ආප්ප ටික හදාගන්න මම 100 ග්‍රෑම් 250ක් අරගෙන හොඳින් සෝදලා පැයකට වගේ කලින් පෙඟෙන්න දැම්මා. ඉතින් ඔයාලට මේක උදේට පැණි ආප්ප වගේ හදාගන්න ඕන. රැට පෙඟෙන්න දාලා වුණත් හදාගන්න පුළුවන්. මේ හාල් එක නම් ගොඩක් ඉක්මනින් පෙඟෙනවා. ඒ නිසා පැයක් වගේ පුඟුවගත්තාම හොඳටම ඇති. මම දැන් කරන්නේ හාල් වල වතුර බේරලා මේ වගේ බ්ලෙන්ඩ් ජාර් එකකට දාගන්නවා. ඊළඟට අපිට පොල් කිරි මිලිලීටර් 200ක් වගේ ඕන වෙනවා. ඉතින් මම ඒකත් මේ විදිහට බ්ලෙන්ඩ් ජාර් එකකට දාගන්නවා. ඊළඟට මේක මම මේ විදිහට වහගෙන හොඳින් බ්ලෙන්ඩ් කරගන්න හොඳ ක්‍රීම් එකක් වෙනකන්. ඉතින් අද නම් මුලට මගේ වීඩියෝ එක බලන්න ඔයගොල්ලෝ ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තම subscribe කරලා නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙයන් තියෙන රතුපඩ subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න share කරන්න. හාලේ හොඳ ක්‍රීම් එකක් වෙන කෙටුණාට පස්සේ මම ඒකට eats තේ හැඳි කාලක් එකතු කරනවා. එකතු කරලා මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා. ඉතින් ඔයාලට ඕන නම් මේ eats ටික උණුතර තේ හැඳක් වගේ දාලා කලින් ඇක්ටිව් වෙන පැත්තකින් තියලා ඊට පස්සේ මේකට එකතු කර ගන්නත් පුළුවන්. ඊළඟට මම මේකට සීනි තේ හැඳි එකකුත් දාලා හොඳින් මිශ්‍ර කර ගන්නවා. සීනි දාන east ඇක්ටිව් වෙන්න පහසු වෙන්න. ඊළඟට මම කරන්නේ මේ මිශ්‍රණය උඩින් කවර් කරලා විනාඩි 45ක වගේ පිපෙන්න පැත්තකින් තියනවා. ඉතින් ඔයා ඉන්න පැත්තේ උෂ්ණත්වය අනුව මේක පිපෙන්න යන කාලය වෙනස් වෙන්න පුළුවන්. පිටි එක පිපෙනකම් මම පැණි ආප් එක හදාගන්න පැණි ටිකක් හදාගන්නවා. ඒකට සීනි ග්‍රෑම් 200ක් අරගෙන ඒකෙන් ග්‍රෑම් 50ක් වගේ මේ වගේ භාජනයක දාලා හොඳින් කැරමල් කරගන්නවා මේ විදිහට. ලිපේ ගින්දර මධ්‍යම මට්ටමේ තියාගෙන මේ පැණි ටික කැරමල් කරගන්න හොඳ ලස්සන පැණි පාටක් එනකම් මේ විදිහට. පැණි ටික මේ වගේ ලස්සන පාටකට හැදුනට පස්සේ මම තදින් නටන උණු වතුර මිලිලීටර් 50ක් එකතු කරා. එකතු කළා මේ විදිහට හොඳින් මිශ්‍ර කරලා ලිපෙන් ඉවත් කරලා නිවෙන්න පැත්තකින් තියනවා. විනාඩි 45ක් වගේ යද්දී මගේ පැණි ආප්ප මිශ්‍රණය හොඳින් පිපිලා තියෙන්නේ. ඊළඟට මම කරන්නේ හදාගත්ත පැණි මිශ්‍රණය මේකට එකතු කරනවා. පැණි මිශ්‍රණය මේ විදිහ හොඳින් නිවිලා තමයි තියෙන්නේ. ඉතින් හරිසි වගේ පැණි එක මේ විදිහ චුට්ටක් ඝන වෙලා තිබ්බොත් ආයෙ චුට්ටක් රත් කරලා හැන්දෙන් හැන්දි ගගා නිවාගෙන ඊළඟට පැණි එකට එකතු කරන්න. ඊළඟට මම ඉතිරි සීනි ග්‍රෑම් 150ක් මේකට එකතු කරා. එකතු කළා මේ විදිහ හොඳින් මිශ්‍ර කර ගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති අපේ පැණි ආප්ප මිශ්‍රණය කොච්චර ලස්සන පාටක් තියෙනවද කියලා. ඒ වගේම තමයි මේ මිශ්‍රණය ගොඩක් ඝනත් නැති ගොඩක් ඔකුත් නැති මිශ්‍රණයක් වෙන්නේ. ඔයාලට පේන ඇති කොහොමද ඒක තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ මට්ටමට හිටින්න ඔයාගේ පැණි ආප්ප මිශ්‍රණයත් හදාගන්න. ඉතින් මේ තියෙන ඝනකමට ඔයාගේ පැණි ආප්ප මිශ්‍රණය හදාගන්න අවශ්‍ය වෙන පොල් කිරි ප්‍රමාණය අඩු වැඩි වෙන්න පුළුවනි. ඔන්න දැන් යන්නේ මම පැණි ආප්ප ටික හදාගන්න. මගේ පැණි ආප්ප මිශ්‍රණය මම ලිප ගාවට ගත්තා. ඊළඟට මම මේක හදාගන්න මේ වගේ පුංචි සෝස් පෑන් එක. දැන් සෝස් පෑන් එකත් හොඳින් රත් වෙලා තියෙන්නේ. මම මේ විදිහට පැණි ආප්ප මිශ්‍රණයෙන් හැන්දක් දාලා ඒක උඩින් කවර් කරලා මේක පිච්චෙන්න තිබ්බා. ඉතින් ලිපේ ගින්දර මධ්‍යම මට්ටම තියාගෙන පැණි ආප්ප එකේ උඩත් හොඳින් වියලි මට්ටමකට එනකන් උයා ගන්න ඕනේ. ඊළඟට අපිට පුළුවන් මේ පැණි ආප්ප එක මේ වගේ ලස්සන දෙකට නමා ගන්න. අර පේනද පැණි ආප්ප එක ගොඩක් ලස්සන තියෙනවා කියලා. ඊළඟට මම මේක ලිපෙන් ඉවත් කර ගන්නවා. මම ඔයාලට තවත් දෙයක් කියලා පෙන්නන්නම්. ඉතින් මේ පැණි ආප් එක හදන්නත් ගොඩාක් ලොකු වෙලාවක් යන්නේ නැහැ. ඉක්මනින් පිච්චෙනවා. ඔයාලට පේනවා ඇත්තේ. ඒ වගේම ලස්සන පැණි පාටක් තියෙනවා කියලා ඔයාලට පේනවා ඇත්තේ. ඒ වගේම තමයි මේ වෙලාවේදී ආප්පු වෙනා වගේම සුවඳක් තමයි ගේ ඇතුලේ එන්නේ. ඒ තරම්ම සුවඳයි දැන් වටපිටාව. ඉතින් ඔයාලට මේක පැණි ආප්ප වගේම තද ගතියකට ඕන නම් ටිකක් වැඩිපුර වෙලාවක් උයා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක සොෆ්ට් එකට හදා ගන්න ඕන නම් උයන කාලය අඩු කරන්න පුළුවන්. ඉතින් මට 100 ග්‍රෑම් 250 මේ වගේ පැණි ආප්ප 12ක් වගේ හදාගන්න පුළුවන් වුණා. ඉතින් ඔයාලට මේක ටිකක් ලොකු පැණි ආප්ප තමයි මම හදාගෙනත් තියෙන්නේ. ඉතින් ඔයාලට පේනද මගේ පැණි ආප්ප ටික කොච්චර ලස්සන පැණි පාටකට තියනවද කියලා. ඒ වගේම අපි අර තාච්චි කුයලා ගත්තා වගේම පැණි ආප්ප එකේ මතු පිටක් තියෙනවා. ඇතුළත් ඒ විදිහටම තියෙනවා. ඔයාලට මේ පැණි ආප්ප එක උදේ කෑමකට වගේම තේ බොන වෙලාවකට නම් ගොඩක් හොඳින් ගැලපෙනවා. ඉතින් ඔයාලට පේනද කොච්චර සොෆ්ට් එකට මේක තියනවද කියලා. ඒ නිසා අනිවාර්යෙන් මේ පැණි ආප්ප රෙසිපි එක try කරලා බලන්න. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.